මොකද වෙන්නේ කොළඹ කිව්වා. කොළඹ නෙමෙයි, අද ඉතින් අරන් යනවා සුපිරි ඇප් එකක්. ඉතින් ආයේ නෑ, ඒකෙන් සල්ලි හොයන්න බලන්න උඹලා ඇත්ති තරම් හොයත හැකි. ආයේ නෑ සුපිරි. හරිද? මං මේ මීට කලින් ගෙනාව වීඩියෝ එකක් ඊ ෆාම් කියලා. ඒකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ, මේකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ. හරි, දැන් අපි යන් වීඩියෝ එකට. උඹලා මුලින්ම සර්ච් බාර් එකට ගිහිල්ලා ගහන්න ඕනේ මොකද්ද දන්නවද? මුලින්ම ගහන්න ඕනේ මේ මං ගහන විදියට. හරිද? මං ඔක පැත්තෙන් දාලා තියන්නම්. මෙන්න මේ විදියට ගහන්න. ඉතින් මෙන්න මේ වගේ ඇප් එකක් තමයි තියෙන්නේ. ඇත්තටම සුපිරි ඇප් එකක්. ඉතින් මේක අපි රේටින් බැලුවත් ඉතින් ඇත්තටම හොඳ රේටින් ප්‍රමාණයක් තියෙනවා. ස්ටාර් 4.6 වගේ තියෙනවා. ඇත්තටම හොඳ රිවිව්ස් සමා තියෙන රිවිව්ස් පැත්ත බැලුවත් ඉතින් මේකෙන් ඇත්තටම මා සල්ලි හොයන්න පුළුවන් සුපිරියටම. ඉතින් උඹලා මේක ඉන්ස්ටෝල් කරලා මෙතන ප්ලේ කියන බටන් හරි මචං. ඔයාලා එක්කහු කරගන්න පොයින්ට් ප්‍රමාණයට තමයි මෙතන සල්ලි ගෙවන්නේ කිව්වා. හරිද? මේක මේ අපිට ඒගොල්ලෝ ගෙවන්නේ කොයින් වලින්. හරිද? අපි ඒ කොයින් අරගෙන මේ Binance එකට දාගන්න ඕනේ. හරිද? Binance තියෙනවා නම් එහෙම කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඉතින් මෙතන ඔයාලා කියනවා මෙතන ස්කිප් කියලා. හරිද? අන්න ස්කිප් බටන් එක ඔබා ගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ මේ ඉන්ටර්ෆේස් එකක් කරනවා. හරිද? ඉතින් මෙතන ඔයාලට ඔයාලගේ ඊමේල් එක දීලා ලොග් වෙන්නත් පුළුවන්. නැත්නම් ඉතින් ගොඩක්ම ලේසි මෙතන sign up with Google දෙන එක. අපි ඉතින් sign up with Google දෙමු. මේ වගේ එකක් පෙන්වනවා, යාලා පෙන්වනවා මේ කරන්න ඕනේ කොහොමද කියලා. දැන් මට ඉස්සෙල්ලා මේ ලොගින් දුන්නේ නෑ, මොකද මං ඒ කියන්නේ Gmail Sinhala එකෙන් ලොග් වෙලා ඉන්න මේ මට දැන් මේගොල්ලෝ පැය 24ක් ඉන්න කියලා. හරිද? ඔයාලට ඉතින් මේ මේගොල්ලෝ පෙන්වන්නේ මේ පළවෙනි එක ඉස්සරහ පෙන්වන්නේ. හරිද? ඒ කියන්නේ මේ තරු තුනමයි ඔය කැරගෙන චූටි එකයි ගත්තම අපිට මේ පොයින්ට් 100ක් වගේ හම්බ වෙනවා. හරිද? ඒ කියන්නේ 100ක් හම්බ වෙනවා. ඉතින් මේ ඒ වගේ පොයින්ට් එක්කහුව කරලා ඉවරලා ඔයාලට මේ පේනවා ලොගින් කියන එක. හරිද? ඔය මට ලොගින් කියලා පෙන්නන්නේ මං ලොග් වෙලා නැති හින්දා. හරිද? ඔයාලා මේ Google එකෙන් ලොග් වෙනාම ඔයාට ඔතන B අකුර වැටිලා බිංදුව වැටෙනවා. හරිද? ඒ කියන්නේ පොයින්ට් නෑ කියන එක. එහෙම වැටෙනවා. දැන් මට එහෙම වැටෙන්නේ මං ලොගින් වෙන්න බැරි වෙනවා. හරිද? ඉතින් මං මේක කරන්නේ කොහොමද කියලා දුන්නා. විස්තර විදිය මං අනිවාර්යෙන්ම එතන දානවා. ඉතින් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. හරිද? දැන් මේක කියනවා මේ කපන්න කියලා. හරිද? ඔන්නම කපන්න කියනවා. අර අර පොඩි එක මට ගන්න බැරි වුණ හින්දා දැන් මං හිතන්නේ ඒක ඇත්ත බහලා දාන්න ඕනේ. අර පොඩි එකත් ගත්තා නම් අපිට කොහොමද 100ක් හම්බ වෙනවා. හරිද? ඉතින් මේ වගේ ඇඩ් එකක් කොහොමද ප්ලේ වෙනවා. ඒ වගේ ඇඩ් එක මේව කරගත්තාම ඊළඟ ආයෙ මෙහෙම දෙනවා. ඉතින් අපි මෙතන ඉරි තුනක් තියෙන අන්න ඒක ටච් කරගන්න ඕන. හරිද? ටච් කරගත්තාම මෙන්න මේ වගේ තමා ලෙවල් තියෙනවා. හරිද? මේ ලෙවල් ටික ඔක්කොම සම්පූර්ණ කරගන්න ඕනේ. ඔක්කොම කියන්නේ හිතට ඕනේ නෑ. ඔයාට මං හිතන්නේ අඩුම පොයින්ට් 800ක් හොයාගත්තාම විඩ්‍රෝ කරන්න පුළුවන්. දැන් මං දෙවෙනි එකත් ගහන්න කියලා දෙන්නම්. දැන් ඉතින් මේක ගහන්න තියෙන්නේ විදිය මොනවද කියලා දෙන්නම්. පොයින්ට් 100 දැන් අර එකම ගියොත් එහෙම අපිට පොයින්ට් 100ක් හම්බ වෙනවා. දැන් මං ඇඩ් එක ඉතින් මං දැන් ඇඩ් එක ක්ලික් කරගත්තා. ඉතින් ඔයාලට දැන් මේක මං ගහන විදිය තේරෙන්නේ නැති කියලා මං හිතනවා. ඉතින් ඔයාලා මේ වගේ දැන් අදින් පොඩ්ඩක් ගහන්න බලන්න. මං අනිවාර්යෙන්ම මේක වීඩියෝ එක දානවා. ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ආයෙ වීඩියෝ එක.